ජීවිතයේ සදාතනික නිවාස සිහිනය සැබෑවක් කර ගැනීමට හමුවන්න ශේත්‍රයේ නිපුණත්වයේ ප්‍රවීණයා වරලත් ඉංජිනේරු වරුණ මනම්පේරි ඇසෝසියේට් ප්‍රයිවට් ලිමිටඩ් අනකාරික ධර්මපාල මාවත නුඹේ මාතර ශාඛා මාළඹේ. ඔයාලා දන්නවා ඔයාලා හදන නිවස ඉතාමත්ම ලස්සන කරන්නේ ඉන්ටීරියර් ඩෙකරේෂන් කියලා. අපි කලින් YouTube වලින් ඔයාලා දැනුවත් කරා නිවසක් කොහොමද ඉන්ටීරියර් ඩෙකරේෂන් වලට භාවිත කරන ක්‍රමයේද ගැන. ඔයාලට දැනට තරමක් මතක් කරවතින් ඔයාලගේ ගෘහ අභ්‍යන්තර අලංකරණය. ඒ කියන්නේ විශේෂයෙන්ම සිටින් එකේ walls හැඩ කරන්න පුළුවන් ක්‍රම කීපයක්ම තියෙනවා. එකක් තමයි pictures පින්තූර ලස්සන පින්තූර එල්ලන්න පුළුවන්. paintings වෙන්න පුළුවන්. නිර්මාණය කරන ලද paintings වලින් භාවිත කරන pictures වෙන්න පුළුවන්. අනිත් ක්‍රමය තමයි slate tiles. අපිට තියෙනවා ගල් වර්ග තියෙනවා නොඑක් වර්ණයන්ගෙන් ඒ ගල් වලින් නිර්මාණයන් බිහි කරන්න පුළුවන්. slate tiles වලින් නැත්නම් rubble facing කියලා කියනවා. ඊට අමතරව කරන්න පුළුවන් pearl paint කරන්න පුළුවන්. දැන් ඔයාලා අද දැනුවත් වෙන්නේ pearl paint ගැන. ඊට අමතරව කරන්න පුළුවන් දෙයක් තමයි wallpapers. මේක ආකාරයේ ලස්සන wallpapers තියෙනවා. ඒ wallpapers ඔය බිත්ති වලට අලවන්න පුළුවන්. නැත්නම් තව ක්‍රමවේදයක් තමයි දැන් ඔයාලට මේ පේන්නේ මේ wall එක තියෙන 3D tiles කියලා තියෙන්නේ. 3D tiles වලින් ලස්සන decorations ඔයාලගේ ගෙදරට විශේෂයෙන්ම සිටින් එකට භාවිත කරන්න පුළුවන්. එහෙනම් අද අපි කතා කරමු මේ සෑම දෙයකටම වඩා අඩු වියදමින් කරන්න පුළුවන් pearl paint ගැන. තාම ලස්සනයි සාමාන්‍ය ක්‍රමවේදයම තමයි. නමුත් tools භාවිත කරලා කරන නිර්මාණයන් තමයි මේ pearl paint වලින් ඔයාලා දැනුවත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේ නිපොන් ආයතනය විසින් නිපදවන ලබන මේ pearl paint භාවිතයෙන් නොඑක් හැඩතල අනුව නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මේ pearl paint කලර්ස් වර්ග තියෙනවා 35ක් විතර තියෙනවා. මීටත් වැඩිය ගන්න පුළුවන් වශයෙන්. ඉතින් මේ වර්ණයන් භාවිත කරලා තමයි ඔයාලගේ walls මේ ආකාරයට decoration කරගන්න පුළුවන්. ඒකට වෙනස් ගෙවල් අනිත් ගෙවල් එක්ක බැලුවම ඔයාලගේ ගෙදර වෙනස් වෙනවා. මොකද අලුත් නිර්මාණයක් මේ pearl paint භාවිත කිරීම තුළින් ඔයාලගේ නිවසට බිහිවන්නේ. ඉතින් මෙතන ඉස්සෙල්ලම කරන්න ඕන බිත්තිය නිසි අයුරින් පිරිසිදු කරගන්න ඕන. ඩස්ට් එහෙම නැතුව සියල්ලම පිරිසුදු කරගෙන ඊළඟට බේස් කෝට් එක ඇප්ලයි කරන්න ඕනේ. බේස් කෝට් කියන්නේ ඉමල්ෂන් එක. ඉතින් සුදු වර්ණය වෙන්න පුළුවන් වෙනත් වර්ණයක් වුණත් ඔයාලට භාවිත කරන්න පුළුවන්. ඊළඟට කරන්න තියෙන්නේ මේ නිපොලක් pearl paint එක. දැන් නිපොන් කියලා එන්නේ. ඒ නිපොන් pearl paint එක භාවිත කරන්න පුළුවන්. එතකොට මෙතන තියෙනවා මේ වගේ කලර් කාඩ් එකක් ඔයාලටත් මේ ලබා ගන්න මේ කියවන්න මේ කලර් සිලෙක්ට් කරන්න ලබා ගැනීම හැකියාවක් තියෙනවා ඒ ඔයාලා යන ෂොප් එක තුලින්. ඉතින් මෙහෙම මේ ෂොප් එකෙන් මේව ලබාගෙන සුදුසු වර්ණයක් තෝරගන්න. ඒතර බේස් කෝට් එකට අමතරව ඔයාලා pearl paint එක නිර්මාණය කිරීමෙන් පසුව මෙතන ක්‍රමවේද කීපයක්ම තියෙනවා. ඉතින් ලස්සනම ක්‍රමවේද ඉතාම සරල අඩු වියදම් කරන්න ක්‍රමයක් තමයි මේ ස්පොන්ජින් කියන්නේ. ස්පොන්ජින් on and off. ඒතර ස්පොන්ජ් එකක් ඔයාලා සෑම ගෙදරකම ස්පොන්ජ් තියෙනවා. ඉතින් අර pearl paint එක මත මෙහෙම ස්පොන්ජ් එකෙන් නොඑක ආකාරයේ මෙහෙම තිබ්වම හැඩතල මතුවෙනවා. තියලා ගන්න. එතකොට වෙනස්ම ආකාරයේ හැඩතලයක් මතුවෙනවා. එතකොට යට තියෙන බේස් කෝට් එක මුලින්ම ආලේපනය කරපු කෝට් එක උඩට මතුවෙනවා. ඒක ක්‍රමයක්. අනිත් එක තමයි ඉතාමත් ලස්සන තවත් එකක් තමයි තියෙන්නේ මේ රැගින් on and off කියලා තියෙනවා. ඒකත් එහෙමයි. ඒකත් ඔයාලගේ රෙදි කැබල්ලක් මෙහෙම අරගෙන ඒක රැග් කරලා මෙහෙම මේ විදිහට මිරිකලා ඒක තනින් තියාගෙන ගියාමත් ඉතාමත් ලස්සන නිර්මාණ බිහි කරන්න පුළුවන්. ඊළඟට තවත් ලස්සන එකක් තමයි මේ ස්ටිප්ලින් කියන්නේ. ස්ටිප්ලින් කියන්නේත් ඒ වගේම ක්‍රමවේදයක්. ඒ ක්ලෝත් එකෙන් පින්සලක් භාවිත කරලා කරන්න පුළුවන් නිර්මාණයක්. ඊළඟ තවත් ක්‍රමයක් තියෙනවා combine and dragging කියලා තියෙනවා. ඒකෙදි කරන්නේ බේස් කෝට් එක ඇප්ලයි කරනවා, pearl paint එක ගන්නවා. ඊට පස්සේ ඔයාලා සමහරට paint කරන brush එක වෙන්න පුළුවන්, roller එක වෙන්න පුළුවන්. නැත්නම් ගෙදර තියෙන කොස්ස තියෙන්නේ අලුත් කොස්සක් වුණත් වඩා හොඳයි. මේ මෙහෙම මේ විදිහට drag කරන් යන්න තියෙන්නේ.
ඉතින් එතකොට යට තියෙන බේස් කෝට් එක මතුවෙලා එනවා. ඉතින් නොඑක් ආකාරයේ නිර්මාණ ඔයාලා නිවසට ඉතාමත් අඩු වියදමෙන් බිහි කිරීමේ හැකියාවක් තියෙනවා. ඊට අමතරව ස්ට්‍රයිප්ස් කියලා තියෙනවා. පේන්ට් මේ ආකාරයට වෙනස් වර්ණයන් භාවිතා කරලා ස්ට්‍රයිප් භාවිතා කරන්න පුළුවන්. තව වේවිං කියලා තියෙන එකත් හරිම ලස්සනයි. වේවිං කියන්නේ මෙහෙම බ්‍රෂ් එකෙන් මේ ආකාරයට ටිකක් වේලෙන්න ඇරලා බ්‍රෂ් එකෙන් මෙහෙමයි කරනකොට. ඉතින් නොඑක් මේ ආකාරයේ නිර්මාණ බිහි කරන්න පුළුවන්. එහෙනම් අද වරුණ මනම්පෙරි YouTube channel එකෙන් හරහා ඔයාලා දැනුවත් කරේ ඉතාමත් අඩු වියදමෙන් වෙන අනිත් ගෙවල් වල දක්නට නොලැබෙන නිර්මාණයක් කොහොමද ඔයාලා නිවසට ඇතුල් කරගන්නේ මේ pearl paint භාවිතා කිරීම තුලින්. එහෙනම් ඔයාලා තවත් අපි බලාපොරොත්තු වෙනවා කලර්ස් වලින් ඔයාලට ගෙදරට වර්ණ ගන්නන්න කොහොමද අලුත් ක්‍රමවේදයන් ගැන දැනුවත් කරන්න. ඉතින් වරුණ මනම්පෙරි YouTube channel එකට subscribe කරන්න, bell icon එක click කරන්න. ඒකම ඔයාලට පුළුවන් නම් share කරන්න, යාළුවන්ට මේව දැනගන්න. ඒකම comment එකක් දාන්න. මොනවද ඔයාලට දැනගන්න අවශ්‍ය වෙන්නේ වරුණ මනම්පෙරි YouTube channel එක හරහා. එහෙනම් අදට මම නවතින්න. සුන්දර නිවසක් ගොඩනගනවා කියන්නේ අපේ ආදරණීයන් වෙනුවෙන් ජීවිතේ කරන ලොකුම ආයෝජනයක්. ඒ නිසාමයි අනාගත පරපුර ගැනත් හිතලා නිවසක සුන්දරත්වයේ වගේම ශක්තිමත් බව හා කල්පවත්ම ආරක්ෂා වෙන විදිහට නිසි ලෙස සැලසුම් කළ යුත්තේ. නිවස නිසි ලෙස සැලසුම් නොකළ නම් මේ අත්දැකීම් ඔබටත් ඇති. නිවස ගිලා බැසීම්, ඉරිතලා යෑම්, තරප්පු පෙළ ගැටලු, බිත්ති දියසීරා මතුවීම, වහින අවස්ථාවලදී ජලය නිවසට කාන්දු වීම, නිවස ඇතුළත රස්නය වැඩිවීම, විදුලි සැලසුම් නිසි ලෙස නොකිරීමෙන් බිත්ති කඩා නැවත වෙනස් කිරීමට සිදුවීම, ජලනල සැලසුම් නිසි ලෙස ලබා නොගෙන නලසවි කිරීමෙන් කාන්දු වීම හා අශෝභන ලෙස ඒවා දර්ශනය වීමෙන් නිවසේ සුන්දරත්වයට හානි කිරීම ආදී ඇතුළු නොයෙකුත් දෑ. දැන් මම ඔබට කියන්න හදන්නේ මේ ගැටලු මගහරවාගෙන ශක්තිමත්ව කල්පවත්නා ලෙස නිසි අයුරින් නිවසක් සැලසුම් කරන ආකාරයයි. ඒ සඳහා ඔබ කළ යුත්තේ ගෘහ නිර්මාණ සැලසුම සමග ස්ට්‍රක්චරල් ප්ලෑන් එහෙමත් නැත්නම් ව්‍යුහ සැලසුම් ලබා ගැනීමයි. මෙම සැලසුම් මගින් අඩිතාලම, ස්ලැබ් එක, තරප්පු පෙළ ආදී ද නිසි ලෙස නිර්මාණය කරන ආකාරය සැලසුම් කරනවා. ඊට අමතරව විදුලි සැලසුම් හා ජලනල සැලසුම් ලබා ගත යුතුයි. මේ තුලින් විදුලිය හා ජලය නිවස තුළ බෙදා හැරීම ක්‍රමවත්ව සැලසුම් කරනවා. මෙම සැලසුම් සියල්ල සමග අනාගත පරපුරට දායාදයක් ලෙස ඔබේ නිවස නිසි ලෙස සැලසුම් කරන්න නිවාස සැලසුම් ක්ෂේත්‍රයේ ප්‍රවීණයා වරුණ මනම්පේරි ඇසෝසියේට් ප්‍රයිවට් ලිමිටඩ් හා ඔබත් අදම සම්බන්ධ වන්න.